එක්සෑම් එක සාර්ථක කරගන්න කියලා. ඒතර ඔයාලගේ එහා පැත්තේ ඉන්නවා ගිය පාර කොළඹ දිස්ත්‍රික් රැන්ක් එකක් දාපු අක්කා කෙනෙක්. ඊට එහා පැත්තේ අක්කා දැන් රුහුණු විශ්වවිද්‍යාලය යන්නේ. ඒ ආසන්න අවුරුද්දක උදාහරණ. ඒ නිසා මේ දවස් ටිකේ ඔයාලට පුළුවන් උපරිම කැපකිරීම කරලා මේ වැඩේ සාර්ථක කරගන්න. අවුරුදු දෙකක් අපිත් එක්ක ඔයගොල්ලෝ හිටියා. ඒ නිසා ඔයගොල්ලන්ගේ ජීවිතයේ සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා, නිදුක් නිරෝගී සුවය ලැබේවා. මේක තමයි මගේ අන්තිම කතාව. Thank you හැමෝටම අපිත් එක්ක හිටියට, අපිව විශ්වාස කරාට. බොහෝ පෙම් කවි ලියූ පසුවන සියුම් කැඹුමක් මෙන් රැඳී නොලී කවියක් කිවිය නොහැකිද අද ඉරම් රිදුමක් දිවි තිල් මුරුදු සැත් ලෙසින් සැමරුම් සෙමින් පාලන මුත් යයි සිත නොහැකි වෙන කෙලෙසකි කලක එවන් හද පාරන වැනි. ඉතින් නෙබැවි නවතීවි අදින් පිටමන් නොකරමි. ඉතින්.